පින්වත්නි, මිනිසුන්ට වචන කතා කරන්නට ලැබුණු පළියට ඔහේ නිකන් වචන කතා කරලා ඇතැම් අය පව් සිද්ධ කරගන්නවා. ඒ විතරක් නෙවෙයි, ඇතැම් උදවිය වචන කියද්දී ආයේ සපත කර කර වචන කියනවා. ආයේ දිවුරා කියන වචන ඇතැම් විට බොරු. බොරු කියලා ඒ විදිහට දිවුරලා ඒ විදිහට වචන ප්‍රකාශ කරද්දී ඔවුන්ගේ අයහපත පිණිස පවතින්නේමත් ඒ වචනේම තමයි. తాවකාලිකව යම් කිසි බේරුමක් විදිහට ඔවුන්නේ කල්පනා කළත් ඔවුන්ට ඒ හේතුවෙන් බොහෝ කාලයක් දුක් විපාක විඳින්නට සිද්ධ වෙනවා. පින්වත්නි, මේකට ලස්සන උදාහරණයක් කතාවක් ඒ කාලෙන් ගෙනහර දක්වන්නට පුළුවන්. ඒ තමයි මේක සිද්ධ වුණේ අතීතයේ එක ස්ත්‍රියක් හිටියා, වඳ ස්ත්‍රියක්. විවාහ වෙලා හිටියට මොකද දරුවන් නොවදන කෙනෙක් වෙලා මෙයා හිටියා. ඉතින් මෙයාගේ සැමියා ඒ බිරිඳ වඳ නිසා ආයෙත් අලුතෙන් බිරිඳ කෙනෙක් රැගෙන ආවා. කල්ැවෑමෙන් ඒ බිරිඳ ගැබ් ගත්තා. ඒ කියන්නේ දෙවෙනි බිරිඳ. එතකොට කලින් හිටපු කෙනාට කල්පනා වෙනවා, මගේ සැමියා දැන් මේ ගැබදරන මේ කාන්තාවට ආදරය කරනව නොවේ. තවදුරටත් ගියොත් මේ දරුවා බිහි වුණොත් මාව නිකන් පොල්ලෙල්ලක් වගේ පැත්තකට වීසි කරලා දායි. එදාට මං කොහොමද මේක බලාගෙන ඉන්නේ කියලා ඉරිසියාව හටගත්තා. මෙයා කල්පනා කළා, මේක මේ විදිහට වෙන්න දෙන්න බෑ. මම ඉස්සර වෙන්න ඕනේ. මම මේකට පියවරක් ගන්න ඕනේ කියලා. ඊට පස්සේ මෙයා මොකද කළේ? අර සැමියාගේ අනික් බිරිඳට ගැබ විනාශ වෙන විදිහට එයා කටයුතු කළා. කුමන හෝ විසක් ශරීරගත කරන්න ඇති, ආහාරයට දාලා දෙන්න ඇති. මාස 2ක පමණ ගැබක් තිබුණේ. අර ගැබ ලේ වෙලා කුණු වෙලා වැක්කුරුණා. ගබ්සා වුණා. දැන් මේ කාන්තාවගේ කියන්නේ ගැබ් දරාගෙන හිටපු කෙනාගේ අම්මා මේ කාන්තාව ගැන සැක කළා. ඒ කියන්නේ කලින් බිරිඳ ගැන සැක කළා. ඥාතීන් රැස් කළා. අර කලින් බිරිඳගෙන් අහනවා, මේ ක්‍රියාව කළේ ඔයා නේද කියලා ඇහුවා. උඹ නේද මේක කළේ කියලා. ඒ පාපී ක්‍රියාව කරපු ඒ තැනැත්තිය කියනවා, මම මෙහෙම දෙයක් කළේ නෑ. මම දිවුරන්නම්. මම මෙහෙම දෙයක් කළා නම් දරුවන් වදවදා කන කියක් වෙන්න ඕනේ. ලේ වැකුණු ශරීරයෙන් යුක්තව තමන්ගේම දරුවන් වදවදා කණේ කියක් වෙන්න ඕනේ. මං ඔහොම දෙයක් කළේ නෑ කිව්වා. මෙයා බොරුවටයි දිවුරුවේ. පාපී දෙයක් මේ කළේ. පාපී වූ බොරුවත් ඒ වගේම කළා වූ පාපී වූ මිනීමැරුමත් දෙක හේතු වුණා ඊළඟ උපතට. මේ ජීවිතේ සිදු කරගත්තු ඔය පාපය මුල් වෙලා මෙයා උපත ලබනවා පෙරේතියක් වෙලා. බලන්න පින්වත්නි, මෙයා අර දිවුරපු එකත් ඒ පාපයත් බලපාපු විදිහ, මෙයා උදෑසනත් දරුවන් 5 දෙනෙක් වදනවා. එයාට කැප ඒ දරුවන් කන්න. වෙන දෙයක් කන්ට කැප නැහැ. මෙයා දරුවන් 5 දෙනාවම කනවා. දවල් වෙද්දිත් අසීමිත බඩගින්නක්. වෙන දෙයක් මෙයාට කන්ට කැප නැහැ. දවල්ටත් දරුවන් 5 දෙනෙක් වදනවා. අඬා බඩගින්න ඉවස ගන්නට බැරුව ඇදාර දරුවන්ව කාලා දානවා. ලේ පෙරපෙරා කනවා. පින්වත්නි, මෙයාගේ කටට පණුව ගැව්වා. පණුව ගහලා පණුව වැක්කිරෙනවා. හවස් වෙද්දිනුත්
ඒ විදිහට දරුවන් 5 දිනක් වදවදා කනවා. පින්වත්නි මේ විදිහට දවසට දරුවන් 15 දිනක් වදනවා. උදෑසනත් දහවලත් හවසටත් ඒ 15 දිනාම කනවා. බඩගින්න ඉවර නැහැ. මේ විදිහට අවුරුදු ගණනාවක් ගත කළා. දැන් බලන්න මේ විදිහට ඉන්ට වුණොත් යමෙකුට ඒ කියන්නේ තමන්ගේම දරුවන් වදලා කට කුණු වෙලා පණුවක් කෙරෙද්දී ඒ දරුවන්ම නම් කන්න තියෙන්නේ. දරුවන්ව නම් අනුභව කරන්න තියෙන්නේ. දරු ස්නේහේ නැතුව නොවේ. දරු ස්නේහේ යට කරගෙන බඩගින්න පැන නැගිලා කර්ම අනුරූප දරුවන් විතරයි කන්ට කැප. ඒ නිසා එවැනියෝ තත්යකටපත් උනේ අන් කිසිවක් නිසා නෙවෙයි. තමන්ම රැස් කරගත්තු ඒ පාපයට පාපී ක්‍රියාවට ගැළපෙන හේතුව තමන්මයි රැස් කරගත්තේ. ඒ නිසා පින්වත්නි කවදාවත් බොරු කියන කෙනෙක් වෙන්න එපා. කිසිම විදිහකින් බොරු කියන කෙනෙක් වෙන්න එපා. ඒ වගේම බොරුවට දිවුරුන කෙනෙක් වෙන්න එපා. හිතට ආපු ඉරිසියාව යට කරලා නැති කරලා දාන්න. ඉරිසියාවට අනුව කටයුතු කරන කෙනෙක් වෙන්න එපා. පාපී දේවල් කරන්නට ගියොත් බොරුවට දිවුරන්ට ගියොත් දරුවන් වදවදා කන කෙනෙක් වේවි. එනිසා ලෝකේ සත්‍ය වචනයක් ඇද්ද? ඒ සත්‍යයේ පිහිටලා පුණ්‍ය තීර්ථයට පැමිණලා උතුම් වූ අවබෝධය ලබන්නට හැම දිනාට වාසනාව උදා වෙත්වා.